පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. ඒ වගේම මේ අවස්ථාවට සහභාගී වී සිටින අතිගරු ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමනි, ඒ වගේම අතිගරු මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යතුමනි, ඒ වගේම ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජාතික සංවිධායක ගරු බැසිල් රාජපක්ෂ මැතිතුමනි, පිවිතුරු හෙළවුරුමේ පක්ෂයේ නායක උදේ ගම්මන්පිල මැතිතුමන් ප්‍රධාන, EPDP සංවිධානයේ ඩග්ලස් දේවානන්ද ගරු ඇමතිතුමන් ප්‍රධාන, මේ අවස්ථාවට සහභාගී වී සිටින ඩලස් අලහප්පෙරුම, ඒ වගේම ගාමිණී ලොකුගේ මැතිතුමන්ලා ඇතුළු සියලුම ගෞරවනීය මැති ඇමතිවරුනි, පළාත් සභා, ප්‍රාදේශීය සභා, නගර සභා මහජන නියෝජිතවරුනි, ඒ වගේම විද්වතුනි, කලාකරුවනි, සම්භාවනීය අමුත්තනි, ඔබ සියලු දෙනාගෙන් අවසරයි. පළවෙනි වතාවට තමයි මම වේදිකාවල කතා කොච්චර කරලා තිබ්බත් ස්තුති කතාවක් කරන්න බාර වුණේ පළවෙනි වතාවට. පළමුවෙන්ම ස්තුතිවන්ත වෙනවා මගේ එතරම් දිරිගැන්වීමක් නොතිබියදී පවා මේ විසිවසක වීරවංශය කියන අධ්‍යක්ීම විඳගන්න කැපවෙච්ච සියලුම සහෘදයන්ට මම මගේ පළවෙනි ප්‍රමුඛ ස්තුතිය පිරිනමන්න කැමතියි. මහින්ද රාජපක්ෂ ගරු අග්‍රාමාත්‍යතුමන් පාර්ලිමේන්තුවට ආවේ 1970 දී, මම ඉපදුනේ 1970 දී. 1970 කියලා කියන්නේ 1971 අප්‍රේල් අරගලයට කලින් අවුරුද්ද. අපට අවුරුදු මට සමා වෙන්න මේ අවස්ථාවට ඇවිල්ලා ඉන්නවා මගේ පාසලේ ගුරු මහත්ම මහත්මීන් මං ඉන්න කාලේ අපට උගන්වපු, අපිව රැක බලාගත්තු ඒ සියලු දෙනාගෙනුත් අවසරයි. අපිට අවුරුදු 7ක් වෙනකොට 1977 උදා වුණා. 1977 ඉඳන් පටන් ගත්තේ විවෘත වෙළඳපොළ ආර්ථිකය, එහෙම නැත්නම් නව ලිබරල්වාදී ආර්ථික ප්‍රතිපත්තිය. ඒ නව ලිබරල්වාදී ආර්ථික ප්‍රතිපත්තිය ඇතුලේ තමයි අපේ තරුණ ජීවිත ගෙවුනේ, අපේ පාසල් කාලය ගෙවුනේ ඒ විවෘත වෙළඳපොළ ආර්ථික ප්‍රතිපත්තිය ක්‍රියාවට නැගෙමින් තිබිච්ච කාලයක, අලුත් මධ්‍යම පන්තියක් නිර්මාණය වෙමින් තිබිච්ච කාලයක. 1987 වෙනකොට ඉන්දු ලංකා ගිවිසුම අස්සන් කෙරෙනවා, ඉන්දියා හමුදා මෙරටට කඩාපාත් වෙනවා. ඒකත් එක්ක උසස් පෙළ අධ්‍යාපනය අතහැරලා ජනතා විමුක්ති පෙරමුණේ රහසිගත දේශපාලනයේ සමාජිකයෙකු වෙන්න, ක්‍රියාදරයෙකු වෙන්න, පූර්ණ කාලීන ක්‍රියාදරයෙකු වෙන්න මම තීරණය කරනවා. ඒක එතරම් ජනප්‍රිය තීරණයක් නෙවෙයි, ඒ වගේම වැඩි දෙනෙක් ගන්න තීරණයක් නෙවෙයි. උසස් පෙළ අධ්‍යාපනය අතරමඟ නතර කරලා ටයර් සෑයවල් නිර්මාණය වෙලා තිබිච්ච යුගයක, වදකාගාර නිර්මාණය කරලා තිබිච්ච යුගයක, තරුණ දරුවෝ පැහැරගෙන යමින් මරා දමනු ලබන තිබෙන යුගයක මම ඒ ගත්තු තීරණය කිසිසේත්ම ජනප්‍රිය තීරණයක් උඩින් නෑ. ඒ නිසා මගේ වැඩිමහල් සහෝදරයාට බූස්ස කඳවුරේ අවුරුදු කීපයක් ඉන්න සිද්ධ වුණා. මගේ තාත්තා කළුතුරුතුරු පොලිසියේ දවස් 5ක් පමණ කාලයක් තියාගෙනුණා. කොහොම වුණත් එදා ඒ ගත්තු තීරණය නිවැරදි තීරණයක් කියලා අදත් මම හිතනවා. එදා ඒ ගත යුතු තිබිච්ච තීරණයක් තමයි ගත්තේ කියලා. ඉන්දු ලංකා ගිවිසුමත් එක්ක අපට දැනෙන්න ගත්ත, අපේ පරම්පරාවට දැනෙන්න ගත්ත මොකද්ද අසරණකමක්? අපේ භූමිය අපට අහිමි වෙයි කියන බයට වඩා අපේ රාජ්‍ය අපට අහිමි වෙයි කියන බයක්. ඒ නිසා තමයි අර වගේ තීරණයක් ගන්න පෙළඹුණේ. අදත් අපට තියෙන මේ බය, මේ 20 වසරක පාර්ලිමේන්තු කාලය තුල මං කරපු කතා තියෙනවා නම්, මං ඉදිරිපත් කරපු අදහස් තියෙනවා නම්, ඒ හැම අදහසකම කතාවකම පරමාර්ථය වෙන්නේ රාජ්‍ය අපට අහිමි කිරීම වළක්වා ගැනීම. නව ලිබරල්වාදය කියන්නේ ජාතික රාජ්‍ය දුර්වල කරනවා. පෞගිය ආණ්ඩුවක ලේක ආගමන විගමන ආයතනවල බලය දුර්වල කළ ඒකට, මහ බැංකුවේ අධීක්ෂණයෙන් තොරව විදේශ මුදල් ගේන්න ගෙනියන්න පුළුවන් කළේ ඒකට,
ආරක්ෂක හමුදා බෙලහීන කළ ඒකට, ශාලාව අවිගබඩාව පුපුරවා හැරිය ඒකට, එක්සත් ජාතීන්ගේ ජිනීවා මානව හිමිකම් කොමිසමේ යෝජනාවේ තියෙන ශ්‍රී ලංකාවේ ආරක්ෂක හමුදා බලය අඩු කිරීමේ වාක්‍ය අන්තර්ගත වෙන්නේ ඒකට. ඒ නිසා අපිට අපේ ජීවිතයේ දේශපාලනය වුණේ රාජ්‍ය ආරක්ෂා කර ගැනීමේ දේශපාලනය. අපේ ප්‍රතිවිරුද්ධ බලවේගයේ දේශපාලනය වුණේ රාජ්‍ය ක්‍රමානුකූලව දියකර හැරීමේ දේශපාලනය. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් කිවිසුම අත්සන් කරා නම් පහුගිය ආණ්ඩුව අත්සන් කළ තියෙනවා මූලික කිවිසුම් දෙකක්. තීරණාත්මක කිවිසුමටත් ගියා නම් රට ඉතුරු වෙයි, රාජ්‍ය අහිමි වෙනවා. අපේ රාජ්‍ය අපට අහිමි කරවීම තමයි නූතන යුගයේ තියෙන ලොකුම අභියෝගය. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමන් අපට ඕන වෙන්නේ ඒ අහිමි කරනු දමනු ලැබමින් තිබෙන රාජ්‍ය යලි අත්පත් කරගන්න. යලි ස්වදේශික ජනයාගේ අභිලාෂයන් මත ගොඩනගෙන රාජ්‍යයක් බවට මේක පරිවර්තනය කරගන්න. ඒ නිසා රාජ්‍යයට අනතුරු ආපු හැම වෙලාවකම අපි අපිට පුළුවන් උපරිමෙන් අපේ කැපවීම ඉටු කළා. සහරාන්ලා බිහි කරන්නේ රාජ්‍ය අහිමි අපට අහිමි කිරීමේ ව්‍යාපෘතික කොටසක් හැටියට. සහරාන්ලා මරාගෙන මැරෙන්නේ ඒ දේශපාලනයේ ඉන්නේ රාජ්‍ය අපෙන් උදුරා ගැනීමේ න්‍යාය පත්‍රයක කොටසක් හැටියට. තරුණ දරුවෙක් ඉපදුනාම අම්මලා කිව්වා රටක් රාජ්‍යයක් ලැබුණා වගේ කියලා. පුතෙක් ඉපදුනාම ඒ රටක් කියලා විතරක් ඒක නැතර කළේ නෑ, රටක් රාජ්‍යයක්. රාජ්‍ය කියන එක දුර්වල කරලා බෙලහීන කරලා රට කියන එක අත්පත් කර ගැනීම තමයි නූතන බටහිර බලවතුන්ගේ දේශපාලනය. රට කියන එක අත්පත් කරගන්න බෑ රාජ්‍ය කියන එක දුර්වල කරන්න නැතුව, රාජ්‍ය කියන එක බෙලහීන කරන්න නැතුව. ඒ බෙලහීන කිරීම ආර්ථික, සමාජ, දේශපාලන, සංස්කෘතික හැම ආකාරයකින්ම සිදු කරන බෙලහීන කිරීමක්. ඔය සමහර ලස්සන සංකල්ප පිටිපස්සේ තියෙන්නේ හරියට හොයලා බැලුවොත් රාජ්‍ය බෙලහීන කිරීමේ සහ රට අත්පත් කර ගැනීමේ න්‍යාය පත්‍රය. ඒ නිසා අපේ ජාතිකවාදී දේශපාලනය කියලා කියන්නේ මෙන්න මේ නූතන අපි උපදිච්ච දවස ඉඳන් අපිට මුහුණ දෙන්න වෙලා තිබිච්ච අපේ රාජ්‍ය අපට අහිමි කරලීමේ ව්‍යාපෘතියට රැහැණිව රාජ්‍ය නැවත අපට අත්පත් කර ගැනීමේ දේශපාලනය තමයි අපි අපේ ජාතිකවාදී දේශපාලනය කියලා කියන්නේ. දැන් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමන් මේ රටේ රාජ්‍ය නායකයා වීමෙන් මේ රටේ ස්වදේශිකයාට විශ්වාසයක් ඇති වෙනවා. දැන් රාජ්‍ය රැකගනී කියන විශ්වාසය, රාජ්‍ය වඩවාලයි කියන විශ්වාසය, රාජ්‍ය බලගන්වයි කියන විශ්වාසය, ඒ විශ්වාසය තමයි, ඒ විශ්වාසය යථාර්ථයක් බවට පත් කිරීම තමයි එතුමා ප්‍රමුඛ අපි සියලු දෙනා ඉදිරිපිටම තිබෙන නූතන අභියෝගය. ගෙවිච්ච අවුරුදු පාර්ලිමේන්තුවේ ගෙවිච්ච අවුරුදු 20යි. ජනතා විමුක්ති පෙරමුණේ පූර්ණ කාලීන දේශපාලනයට ආවේ 1988 අග. එහෙම ඉඳන් බැලුවොත් දේශපාලන ජීවිතයට අවුරුදු 31යි. ගරු මහින්ද රාජපක්ෂ මැතිතුමන් කිව්වා, ගරු අග්‍රාමාත්‍යතුමන් කිව්වා, අපට එරෙහි ප්‍රතිවාදීන් මොනතරම් ප්‍රහාර අපට එල්ල කළත් ඒවා දෙස උපේක්ෂාවෙන් බලමින්, ඒවා පිළිබඳව හැරී බැලීමට උනන්දු නොවෙමින්, එන පහරවලට ලක්වෙමින් අපිට අරමුණක් ඇතුව, අපේ රට පිළිබඳ සිහිනයක් ඇතුව අපි ආපු ගමන ගැන අපිට සතුටු වෙන්න පුළුවන්, සෑහීමකට පත් වෙන්න පුළුවන්. නමුත් අපි අතෘප්තිමත්. ඒත් මේ රට තව බොහෝ දේවල්, මේ රටේ අහිංසක මිනිස්සු තව බොහෝ දේවල් බලන් ඉන්නවා. අදත් මේ රටේ වෙළඳ මාෆියාවක් බලනවා අලුත් අවුරුදු කාලයේ වෙනකොට මේ රටේ භාණ්ඩ හිඟයක් ඇති කරන්න, භාණ්ඩවල මිල ඉහළ දාන්න. එක ව්‍යාපාරිකයෙක් ලූණු තොගයක් ගෙනල්ලා තියාගෙන ඉන්නවා කන්ටේනර් ගණන්. ඔහු ගෙනාවේ රුපියල් 100ට නම් සතොස ඉදිරිපත් වෙනවා මේක 120ට ගන්න. ඔහු කියනවා නෑ මේක 320ට ගන්න. එහෙම වුණොත් දෙනවා, නැත්තම් මම මේක අරගෙන යනවා මැලේසියාවට කියලා. මෙන්න මේ අසාධාරණ වෙළඳාම් මාෆියාවේ බලය, මේ රටේ පාරිභෝගික ජනතාව හූරගෙන කමින් තිබෙන ඒ විසකුරු බලය, ඒ බලයන් එක්කත් හැපෙමින් තමයි අතිගරු ජනාධිපතිතුමනි මේ රාජ්‍ය රැකගැනීමේ සටන, බලගැන්වීමේ සටන අපට ගෙන යන්න වෙන්නේ. වෙනිසුලාවේ හියුගෝ චාවෙස්ගේ පාලනය, මදුරෝගේ පාලනය,
බිඳ දැමීම සඳහාත් ඒ රටේ හතුරු බලවේග පාවිච්චි කළේ ඒ රට ඇතුළේ හිටපු වෙළඳ මාෆියාව. අන්තිමට ටොයිලට් පේපර් එක පවා ගන්න බැරි තත්ත්වයක් ඇති කළා වෙනිසුලානු වෙළඳ පොලෙන්. එමගින් ආණ්ඩු විරෝධය තීව්‍ර කළා. අපි හිතනවා නම් නොවැම්බර් 16 පරාජය වෙච්ච හතුරා දැන් ඒ පරාජය පිළි අරගෙන හිත හදාගෙන ඉන්නවයි කියලා. ඒ හතුරා හිත හදාගත්තත් හතුරා පිටුපස සිටින හතුරා හිත හදාගන්න ලෑස්ති නෑ. ඉතින් ඒ නිසා අපි විශ්වාස කරනවා පාර්ලිමේන්තු ජීවිතයේ 20 වසක් පුරා කරපු සටන තවත් ඉදිරියට කරන්න තිබෙන සටනක්. ඒ සටන වෙනුවෙන් මුළු මහත් ජීවිත කාලයම කැපකිරීම හැර අන් අපේක්ෂාවක් අන් බලාපොරොත්තුවක් අන් හීනයක් අප තුල නෑ. ඒ බබ අවධාරණය කරමින් මේ අත්දැකීම බෙදා හදාගන්න අපේ ආරාධනාව අනුව පැමිණි ගෞරවනීය මහා සංඝරත්නයටත් මම මගේ පාද නමස්කාර පූර්වක ගෞරවය පුද කරනවා, ස්තුතිය පුද කරනවා. ඒ වගේම අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ට ඉතාම කාර්යබහුල කාලසටහනක ගෙවෙන ජීවිතයක් එසේ තිබියදී මේ පෑගරණාව අප සමග රැඳී සිටීම ගැනත්, ඒ වගේම අද එළිදක්වපු පොතට එතුමන්ගේ සුභපැතුම් පණිවිඩය ලබා දීම පිළිබඳවත් මා මගේ කෘතවේදීත්වයේ ස්තුතිය පුද කරනවා. ඒ වගේම ගරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමන් ජනවාරි 2015 මාසේ 9 හෝ 10 වෛද්‍ය වසන්ත බණ්ඩාර මට කතා කරලා අහනවා දැන් මොකද කරන්නේ කියලා. මට ඒ වෙලේ එකපාරටම කියුනේ මහින්ද එක්ක නැගිටිමු කියලා, වෙන කරන් දෙයක් නැහැ කියලා. ඔබතුමන් පැරදුනා නෙවෙයි පැරද්දුවා. ඒක අපිට දැනෙලා තිබ්බා. පැරදුනා නම් ආයේ ඔබතුමා මූලික කොට ගත්ත දේශපාලන ප්‍රවාහයක් නිර්මාණය කරන්න පුළුවන් වෙයි කියලා අපිට හිතෙන්නේ නැහැ. පැරදුනා නම්. හැබැයි පැරදුවා හින්දා ඒක එහෙම කරන්න පුළුවන් කියලා අපිට හිතුණා. ඒ වගේම ඔබතුමන් ඒ ගත වූ කාලයේ පෙන්නපු දේශපාලන ආදර්ශය, උපේක්ෂාවෙන් ඒ සියල්ලට මුහුණ දෙමින් කරපු ඒ දේශපාලන ගමන අපිවත් වඩ වඩා පන්නරය කරන්න යහලුණා. ඔබතුමන් මේ අවස්ථාවට සහභාගී වීම පිළිබඳව, ඒ වගේම කතාවක් කරමින් මේ අවස්ථාව අලංකාරවත් කිරීම පිළිබඳව මම බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඔබතුමන්ට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම උදේ ප්‍රභාත් ගම්මන්පිල මැතිතුමන්, ඩග්ලස් දේවානන්ද මැතිතුමන් ඇතුළු දේශපාලන පක්ෂ නායකින්ට මම මගේ මේ වෙලාවේ, ඒ වගේම ටිරා නලස් මැතිතුමන් ඇතුළු දේශපාලන පක්ෂ නායකින්ට මගේ ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා. ඒ වගේම සියලුම පාර්ලිමේන්තු ගරු මැති ඇමතිවරුන් ඒ හැමදෙනාටම මගේ ස්තුතිය පිරිනමනවා. අපේ රට පිළිබඳ ඌමනාවෙන් මේ අවස්ථාවට සහභාගී වුණු විද්වතුන්, ඒ වගේම ප්‍රධාන දේශන කරපු සියලුම විද්වතුන්, ඒ වගේම කලාකරුවන් ඇතුළු සියලුම සම්භාවනීය අමුත්තන්ට පහුගිය අවුරුදු 4 මාසේ බොහෝ දුෂ්කර අවස්ථාවන් වලදී අපිත් එක්ක එකට උරිනුර ගැටිලා ඒ අභියෝගවල වේදනාව හා දුක බෙදා හදාගන්න කැපවුණු සහෘදයන්, ඒ වගේම මගේ පාසලේ මට උගන්වපු ගුරු මහත්ම මහත්මින් ගුරු පියවරුන්, ඒ වගේම සමකාලීන අපේ මිත්‍රයන් ඒ සියලු දෙනාටම මම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවට සහභාගී වෙලා. ඒ හැමගෙම වැදගත් කාලයෙන් කොටසක් මේ අත්දැකීම බිඳ ගැනීම සඳහා කැපකිරීම පිළිබඳව. අවසාන වශයෙන් අපේ රාජ්‍ය බලගැන්වීම සඳහා අපේ රාජ්‍ය මීටත් වඩා බලවත් කොට අපේ අනාගත පරපුර වෙත ප්‍රදානය කිරීම සඳහා අපි සියලු දෙනාම දකින පොදු හීනය සඵල කර ගැනීම වෙනුවෙන් අපි හැමෝම කැපවෙමු කියලා ආරාධනා කරමින්, ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් මගේ වචන ස්වල්පය අවසන් කරනවා. සියලු දෙනාටම ජය වේවා.